你们好，今天我们要学习数字。අද අපි ඉගෙන ගන්නේ numbers. අපිට exam එකට ඒ වගේම එදිනදා කතා කරන්න ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි මෙන්න මේ numbers කියලා කියන්නේ. අද අපි 1 ඉඳන් 100ට යනකම් numbers ඉගෙන ගන්නවා. මුලින්ම බලමු බිංදුවට මොකක්ද කියන්නේ කියලා. 0 කියන්නේ ලියන් ලියන්. දැන් අපි 1 ඉඳන් 10ට count කරමු. E E R R Sun Sun S S Wu Wu Liu Liu Qi Qi Pa Pa Qiu Qiu Shi Shi අපි ඊළඟට බලමු 1 ඉඳන් 10ට යනකම් numbers අතින් count කරන්නේ කොහොමද කියලා. E R San Si Wu Liu Qi Pa Qiu Shi Shi කියන එකම මෙන්න මේ විදිහටත් පෙන්වන්න පුළුවන්. දැන් අපි බලමු 11 ඉඳන් 19ට යනකම් numbers. 11ට කියන්නේ Shu E. Shu කියන්නේ 10ට, E කියනවා අංක 1ට. 10යි 1යි 11යි. අනිත් numbers උත් අන්න ඒ පිළිවෙලටමයි හැදෙන්නේ. Shu R, Shu San, Shu Si, Shu Wu, Shu Liu, Shu Qi, Shu Pa, Shu Qiu. 20 කියන්නේ අර්ශ. දෙකේ ඉලක්කම් 10ක්. අර් කියනවා දෙකේ ඉලක්කමට, ශ කියනවා 10ට. 21 22 ඒ numbers හැදෙන්නෙත් අර්ශ E, අර්ශ R, අර්ශ San. අර අර්ශ කියන එක ඉස්සරහට 1 2 3 අන්න ඒ විදිහට එකතු වෙනවා. දැන් අපි බලමු 30ට. 30 40 40 50 50 60 60 70 70 80 80 90 90 91 92 කියලා අපි ගණන් කරන්නේ 91 92 අන්න ඒ විදිහට 99 වෙනකල්ම එනවා. 90 වෙනකල්ම ඇවිත් 100ට අපි කියනවා ඊපයි ඊපයි. මම හිතනවා අද අපි කතා කරපු numbers ටික ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. අපි තවත් දවසක හමු වෙමු. 下次见.